රටම දන්න ලංකාවේ ලොකුම වෙඩින් ෂෝ එකට අපි ඇවිල්ලා ඉන්නේ. The Wedding Show 2026ත් එක්ක රැඳිලා ඉන්නකොට දැන් මේ කොළඹ පුරවරේ මේ කතාව වෙනකොට වයඹ පුරවරේ කතා කරන්න පුළුවන්කම දෙන හොඳම සන්නාමයක් තමයි The Epitome කියලා කියන්නේ. අපිට කතා කරන්න ගොඩාක් දේවල් තියෙනවා. වයඹ පැත්තට ගියාට පස්සේ කුරුණෑගල පැත්තට යනකොට බොහොම සුවිසල් ඒ වගේම ලොකු ස්පේස් එකක් තියෙන හොටල් එකක් විදිහට අපිට මතක් කරන්න පුළුවන්කම තියෙනවා. අපි සම්මාන අධිකාරිතුමන් සම්බන්ධ කරගන්න සූදානම් වෙන්නේ. දිනේෂ් කරුණාරත්න මහත්මයා අපිත් එක්ක රැඳිලා ඉන්නවා. ආයුබෝවන්. ආයුබෝවන්, ආයුබෝවන්. කියන්නකෝ කොහොමද එක්සිබිෂන් එකත් එක්ක එකතු වුණු සතුට තියෙන්නේ? ඔන්න වයඹ පුරවරෙන් කොළඹ පුරවරයට ඇවිල්ලා ඉන්නේ. ඇත්තටම අපි The Epitome Hotel Kurunegala වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ එකේ තියෙන දැවැන්තම හෝටලය, නම්බර් එකේ හෝටලය කිව්වොත් මං නිවැරදි. ඒකත් එක්කම අපි ෆැසිලිටිස් ගැන ගත්තොත් එහෙම ලංකාවේ තිබෙන තරු පහේ හෝටලයකට සමාන කළ හැකි එවැනි දැවැන්ත ෆැසිලිටිස් ගොඩක් තියෙන ෆුල්ෆිල් හොටෙල් එකක් කියලා කිව්වොත් මම නිවැරදි. The Colombo Wedding Show, sorry, the Wedding Show වලට අපි පාටිසිපේට් කරා. ඒකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ කුරුණෑගල දිස්ත්‍රික් එකේ, නුවර දිස්ත්‍රික් එකේ, ඒ වගේම කොළඹ පළාතේ සිටින ලංකාවේ සියලුම කපල්ස්, යං කපල්ස් වෙඩින් එකක් ගන්න බලාපොරොත්තු වෙන් ඉන්න යං කපල්ස් ලට ලේසි වෙන්න තමයි අපි මේ වෙඩින් ෂෝ එකට පාටිසිපේට් කරේ. ඉතින් දැන් වෙනකොට අපිට ඉන්ක්වයරිස් ගොඩක් ඇවිල්ලා තියෙනවා. මේ දැන් අපි ඒවා ඉන්ක්වයරිස් ටික කතා බහ කරගෙන යන ගමන් තමයි තියෙන්නේ. ඉතින් සතුටුයි. මං හිතනවා මේකේ අපි ගත්තොත් එහෙම සැපයුම් කරුවන් මං හිතන්නේ 60කට අධික ප්‍රමාණයක්, ඊටත් වැඩි ප්‍රමාණයක් සැපයුම් කරුවන් හොටෙල්ස් එක්ක මං හිතන්නේ ලංකාවේ තිබෙන දැවැන්ත හෝටල් සියල්ලම දැන් වෙනකොට මේකට පාටිසිපේට් කරලා තියෙනවා. ඉතින් හැමෝටම හොඳ ප්‍රතිචාර තියෙනවා. ඉතින් අපිත් බලාපොරොත්තු වෙනවා හොඳ වැඩක් කරන්න, හොඳ ඩිස්කවුන්ට්ස් එක්ක විශේෂ වට්ටම් රැසක් අපි ගෙනල්ලා තියෙනවා යං කපල්ස්ලාට. සෝ මම ඉන්වයිට් කරනවා එන්න අදයි හෙටයි. එහෙනම් ඒ කියන්නේ 10, sorry, 10 11 12 තමයි තිබ්බේ. 11යි 12යි තමයි ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් හැමෝටම ආරාධනා කරනවා එන්න අපිව විසිට් කරන්න ස්ටෝල් නම්බර් A56 A58. ඔච්චර ඉක්මනට කතාව ඉවර කරන්න මම ලෑස්ති නෑ. මොකද ඒකට හේතුව කතා කර අහන්න දේවල් කීපයක්ම තියෙනවා. දැන් එතකොට ඔය කියන විදිහට මේ කොළඹ ඉඳලා කුරුණෑගලටම යන්න ඕනේ වෙන්නේ නෑ. මේකේ රිසර්වේෂන් එකක් දාගන්න, බුකින් එක කරගන්න. දැන් ඔන්න අද හෙට කියන දවස් එකේ මෙතන පුළුවන්කම තියෙනවා. ඒ වගේම අපිට දැනගන්න පුළුවන්කම ලැබුණ නිසා අපි දැකලා තියෙනවා මේ දැන් මේ වගේම ප්‍රදර්ශනාගාර පහසුකම් තියෙන තැනක් විදිහට අපිට එතන කියන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා දැන් මේ වෙද්දිත් එක්සිබිෂන් කීපයක්ම සිද්ධ වෙලා තියෙනවා. අපිත් AC exhibition එක පැත්තෙනුත් යන්න බලාගෙන ඉන්නවා. ඒ නිසා අපි ඒ පණිවිඩයත් කියමුකෝ කොහොමද ඒකට ඉඩ හැදිලා තියෙන්නේ? ඇත්තටම එපිටම් එක කියලා ගත්තොත් එහෙම අපිට ඉවෙන්ට්ස් ගන්න පුළුවන්. ඒ කියන්නේ කෝපරේට් ඉවෙන්ට්ස් සහ වෙඩින්ග්ස් හෝ එක්සිබිෂන්ස් ගන්න පුළුවන් ලොකේෂන්ස් ඔක්කොම අපි ළඟ 11ක් තියෙනවා. මේ 11න් ඉතාම සුවිශේෂී වන්නේ අපේ තියෙන මේන් බෝල්රූම්ස් හතර. මේ බෝල්රූම්ස් හතර ඉන්ටර්කනෙක්ටඩ් පිලර්ලස් සවුන්ඩ් ප්‍රූෆ්. එක හෝල් එකක 300ක වැනි පිරිසක් අපිට ඇකොමඩේට් කරන්න පුළුවන්. මේ හතරම ඇරිහාම තියටර් ස්ටයිල් එකේ අපි කියමු ඉවෙන්ට් එකක්, අපි කියමු මියුසිකල් ෂෝ එකක් වගේ කරනවා නම් ස්ටේජ් එක අනුව ඩිපෙන්ඩින් ඔන් the stage අපි කියනවා 3000ක් හෝ 5000ක් වැනි තියටර් ස්ටයිල් එකේ අපිට ඇකොමඩේට් කරන්න පුළුවන්. ක්ලස්ටර් ස්ටයිල් එක ගත්තොත් එimhe මේ හෝල් හතරම එකතු කරාම, ඒ කියන්නේ බෝල්රූම්ස් හතර ඔක්කොම විවෘත කරාම ඕපන් කරාම අපිට 2000 plus 2000 වැනි, ඒ කියන්නේ 2000ක වැනි අධික ප්‍රමාණයක් අපිට ඇකොමඩේට් කරන්න පුළුවන් ක්ලස්ටර් ස්ටයිල්. ඒ කියන්නේ වෙඩින් එකක් සම්බන්ධව නැත්නම් කෝපරේට් ඉවෙන්ට් එකක් සම්බන්ධව මං හිතනවා ලංකාවේ 2000ක් දාන්න පුළුවන් හෝල් එකක් කොහෙද තියෙන්නේ? ඒ තියෙන්නේ කුරුණෑගල විතරයි. හරි, එහෙනම් ඉතින් අපි එන්න ආරාධනා කරනවා ඔබටත් මේ ගැන දැන කියාගන්න, ඔබෙත් මංගල සීනය සැබෑ කරගන්න, එහෙම නැත්නම් ඕනම විශේෂ අවස්ථාවක් වෙන්න පුළුවන්. ඒකට ඉඩ තියෙනවා මෙතන කියලා තමයි මේ කියන්නේ. ඒ නිසා ඔබට බොහොම ස්තුතිවන්ත වෙනවා අද මේ ගැන කතා කරන්න අපිත් එක්ක සම්බන්ධ වුණාට. බොහොම ස්තුතියි සහභාගී වෙන්න. හොඳයි, ඉතින් රැඳිලා ඉන්න ආරාධනා කරනවා රටම දන්න ලංකාවේ ලොකුම වෙඩින් ෂෝ එකත් එක්ක ඔබ එක්ක තුලා ඉන්නේ The Wedding Show 2026. තාමත් වෙලාව තියෙනවා අද හෙට කියන දිනයන් තුනේදීම ඔබ වෙනුවෙන් විවෘතයි..